උන්මාල චිත්‍රා ඉර කරලා තිබ්බ මෙතන තමයි. එතකොට අපි මේ ඉන්නේ පඬුවස් නුවර රාජධානිය. නම් ප්‍රවාදේන පඬුවස් නුවර රාජධානිය තමයි මේ. එතකොට අපි දැන් මේ ඉන්නේ මේ පඬුවස් නුවර රජමහා විහාරයේ. එතකොට මේ දැන් අපිත් එක්ක මෙතෙන්ට වැඩම කරලා ඉන්නවා පඬුවස් නුවර රජමහා විහාරයේ වැඩ බලන විහාරාධිපති ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ අවසරයි අපිට මේ එතකොට දැන් ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ කොච්චර කාලයක් ඉදරන පන්සලට වරම? ආදන්ත මහාට ඇවිල්ලා ඔබතුමී 28 වැනි කාලයක් පුරා ආරස්ථාන. එතකොට ස්වාමීන් වහන්සේ දැනට ලොකු ස්වාමීන් වහන්සේ වැඩ ඉන්නවා පන්සලේ. මුතු මාති නායකම්පුරන් වහන්සේ වැඩ ඉන්නවා. නාකාම්පුරේ මාසික දවස්වල යෝගාචරයේ ඉන්නේ නාකාම්පුරේ දවස්වලදී 95ක් වගේ වෙනවා ප්‍රයසක් සිදුවෙනවා දීර්ඝ වෙලා පෙන්නෝනේ අපි ආශිර්වාද දාගන්න තව නාකාම්පුරේ තමයි අපි කටයුතු සෑහෙන දුරට පඬුවස් නුවර කටයුතු සිද්ධ කරේ දැන් මාසික යෝගාචරයේ ඉන්නේ ඉතින් දැන් නාකාම්පුරන්ගෙන් පස්සේ තමයි මම මේ වැඩ කටයුතු සියල්ල බාර වෙන වැඩ කටයුතු කරන්නේ නිසා මම මේ බලාපොරොත්තු වෙනවා මේ කියන ඉන්නා වූ සියලු දෙනාට මේ අපි සියලුම ලෝකවාසී සියලු දෙනාට පඬුවස් නුවර පිළිබඳව දැනුමක් ලබා දෙනවා වගේම මේක සියලු දෙනාගේම දැක බලා දෙන සඳහා මේක සියලු දෙනාගේම ලෝක උරුමයක් හැටියට තමයි මම දකින්නේ. නිසා මේ සියලු දේවල් අපි මේ ඉදීම සඳහා තමයි අපි මේ සිද්ධ කරන්නේ. සියලු දෙනා මෙතෙන්ද ඇවිල්ලා මේක නරඹලා අපේ ඉතිහාසය පිළිබඳව, අපේ වටිනාකම් පිළිබඳව, අපේ සාර ධර්ම පිළිබඳව මේ සියලු දේවල් මේ වගේ කියවෙනවා. ඒ නිසා මේ සියලු දේවල් අපි සියලු දෙනාටම ආරාධනා කරනවා මේ පඬුවස් නුවර ඇවිල්ලා මේ සියලු දේවල් දැක බලාගෙන මේ පඬුවස් නුවර සියලුම දිනාටම දැක බලා ගන්නට අවස්ථාව හදලා දෙන්න පුළුවන් නම් තමයි අපි කරන ලොකුම වටිනාකම් දී කියලා මම හිතන්නේ. සවනස එතකොට අපිට මේ දැන් අපි මේක බලන අයට මේ ලෝකවාසී ලක්වාසීන් අපි මේ කියමු මේකේ විස්තරය මොකක්ද කියලා. මේ පඬුවස් නුවර රාජධානිය කොහොමද ආරම්භ වෙන්නේ, කවුද රජ කරන්නේ, රජවරු කී දෙනෙක් මේකේ හිටියද, එතකොට ඒ සියලුම විස්තර ටික අපි මේක දෙමු. මේ හැම බලන හැමෝටම ජනප්‍රවාදී පැවතුලා ඉන්නේ නම් ලංකාවේ මුල්ම රාජධානිය හැටියට එතකොට ජනප්‍රවාදී පැවතින විදිහ නම් මේකේ ඉඳලා තියෙන පළමුවෙන්ම පඬුවස් දේව රජුරු තමයි මෙහි ආරම්භය. එතකොට පඬුවස් දේව රජුරුන්ගේ ආරම්භයේ පටන් පඬුවස් දේව රජුරුවන්ට ඉඳලා තියෙනවා දරුවෝ 100 අතර ඉඳලා තියෙනවා. ඉතින් ඒ වෙලාවේ පඬුවස් දේව රජුරුවන් ඉඳලා තියෙනවා උම්මා චිත්‍රා කියලා දියෙන්නේ. ඒ ජ්‍යොතිෂ ශාස්ත්‍රයන් විසින් කියලා තියෙනවා කතා කරලා යම් පුදාසි විවාහ වෙලා දරුවෝ පිටුමක් තියෙනවා. එයා තමගේ කියලුම මාමාවරු මරලා රජකම ගන්නවා කියලා කියලා තියෙනවා. ඊට පස්සේ තමයි මේකට සමහර මාමාවරු කැමතිලා තියෙනවා මේ උමා චිත්‍රාව නැති කරන්න සමහරවරු කැමතිලා තියෙනවා. ඒ නිසා තමයි රජුරෝ තීරණය කරන් තියෙන්නේ එක්සම්ගේ මාලිගාවක් හදලා ඉවර වෙලා මම හිර කරලා තියමු කියලා. ඒකට සමහර මාමාවරු කැමති වෙලා තියෙනවා, සමහර මාමාවරු අකමැති වෙලා තියෙනවා. නමුත් රජුරුවන්ගේ කැමැත්ත අනුව එක්තැන් මාලිගාවක් හදලා මේක හිර කරලා තිබිලා තියෙනවා. නමුත් ඊට පස්සේ රෝම ටික කාලයක් යනකොට මේ දීර්ඝාමී කියන කුමාරයා සමග මේ
උන්මා චිත්‍ර ආදී සම්බන්ධතාවයක් ඇති වෙනවා. ඒ කියන්නේ ස්වාමීන් වහන්සේ එතකොට උන්මා චිත්‍ර මේ එක්තම් ගේ ඉන්නකොටමද? ඔව් සම්බන්ධතාවය. එක්තම් ගේ ඉන්නකොටම තමයි මේ සම්බන්ධතාවය ඇති වෙලා තියෙන්නේ. මොකද මේ අවත මුරකාවල් තිබිලා තියෙනවා. මේ මුරකාවල් වල තිබිලා තිනකොට ඒ සඳහා මේ ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකට මුරකාවල් එනකොට මේ දීගාමිනී කුමාරයාත් මේකේ එක ආරක්ෂකෙක් කියලා තමයි සඳහන් වෙන්නේ. නමුත් ඊට පස්සේ මේ දීගාමිනී කුමාරයාත් එක්ක ඉඳලා ඊට පස්සේ මේ දීගාමිනී කුමාරයා මෙයාත් එක්ක සම්බන්ධතාව පවත්වාගෙන දනුමුන්ර යන්ත්‍රයකින් තමයි මේ එක්තෙන් මාලිගාවට ගියේ කියලා ජනප්‍රවාදී සඳහන් වෙන්නේ. දනුමුන්ර යන්ත්‍රයකින්. ඒ කියන්නේ අපි අහලා තියෙන දනුමුන්ර යන්ත්‍රයේ තිබ්බේ මේ මහා රාවණ රජුන්ට. එතකොට මහා රාවණ රජුන්ට පස්සේ ලංකාවේ මේ අභිමාන ඒ කියන්නේ ලෝකේ උඩින් යන්න හොයාගන්න කලින් ලංකාවේ ඒ දේ තිබිලා තියෙනවා කියලා ජනප්‍රවාදවල අපිට දැන් ඔය කියන්නේ දැනගන්න හම් වෙනවා. ඔව්. ඊට පස්සේ ඔහම කාලයක් යනකොට මේ උමා චිත්‍රාට ඉඳලා තියෙනවා දරුණුත් දිහි වෙන්නේ. ඊට පස්සේ ඒ දරුවේ දිහි වෙන්න ඉන්න වගේ ඉන්න කාල වකවානුවේ මේ මෙතන තියෙනවා එහා පැත්තේ කුඹල් ගම්මාන. වලන් හදන ගම්මානය. ඔව් රජවාසලේ 18 කුලකින් මෙහි සේවය කරා කියනවානේ. එතකොට ඒකේ කුලයක් තමයි මේ වලන් හදපු කර්මාන්තය තියෙන එහා අදටත් ඒක පවතිනවා. ඒ ගම්මානයේ අඹගහවැව කියලා. ගම්මානයේ ගත්තොත් මේ ගම්මානයේම එදාම දරුවෙක් උපදිලා තියෙනවා ගෑනු දරුවෙක්. එතකොට මෙයාට උම්මා චිත්‍රාට උපදිලා තියෙන කිරි දරුවේ අර මල්ලම්මා මාර්ගයෙන් මේ දෙන්න ඌව මාරු කරගෙන තියෙනවා. ඒ කුඹල් ගම්මානේ දරුවෙකුට. එතකොට මේ මල්ලම්මා මාර්ගයෙන් තමයි මේක ඌව මාරු වෙලා තියෙන්නේ. දරුවෙ දෙන්න ඌව මාරු වෙලා තියෙන්නේ. එතකොට මේ දැන් මේ උම්මා චිත්‍රාට උපදින දරුවා මේ කුඹල් ගම්මානට යනවා. කුඹල් ගම්මානේ මේ ඇදී වැඩෙනවා. ඒ කාලේ තමයි ඔතේ ඒ කාලේ විතර තියෙන මේ පණාවල තියෙන මේවා අදටත් තියෙනවා තමයි කියනවා. විශාලව ලංකාවේ තිබෙනා වූ විශාලම වැවක් කියන තමයි සඳහන් වෙන්නේ වාරිකාර්මාන්තයක් කියන පණාවල. ලංකාවේ තිබෙනා වූ විශාලම වැව. එතකොට මේ වාරිකාර්මාන්තී පණාවලේ තමයි මේ කට්ටිය ගියනානකොට එතකොට ඔය මාමාවරු සෑහෙන කට්ටියත් ඇවිල්ලා ගිරවිලා මේ ළමයා දැන් නොයකුත් කටකතන්දර ගිහිල්ලා මෙයාට හම්බුනේ ගෑන ළමෙක් නෙවෙයි පිරි ළමෙක් කියලා මාමාවරු මෙයා හොයන්න පටන් ගත්තා. ඊවස්සේ මෙයාට නොයකුත් ආරංචි එනවා. ඒ නොයකුත් ආරංචි මාර්ගයෙන් හොයාගෙන ගිහලා නොයකුත් පිරිමි දරුවෝ ඉන්න කට්ටිය ඝාතනය කරන්න කියලා කියන මේ මාමාවරු. ඒ වගේ ජනප්‍රවාදී සඳහන් වෙනවා. අවුගාන. එතකොට දැනෙන්නේ දැන් මේ අපි මේ ඉන්නේ මේ මාලිගාව නෙමෙයි. දැන් මෙතන තමයි මේ තමයි මේ උම්මා චිත්‍ර. ඔව්. උන් මාලිගාව ඉරගරලා දීපු එක තමයි. එතකොට දැන් රාජ මාලිගාව තියෙන්නේ අපි එනකොට මම හිතන්නේ අර පුරා විද්‍යා මේක කාවින් හරවන කොටම තියෙන මේ වගේ තමයි මාලිගාව. මාලිගාව කියන්නේ එතන මාලිගාවට නැගෙනහිරින් තමයි මේ සරල රේඛාවක තමයි ඉස්සෙන් මාලිගාව පිහිටලා තියෙන්නේ. නැගෙනහිරින් සරල රේඛාව. ගන්න තමයි රජු මේක නිර්මාණය කරපු මම දන්නේ ඒ කාලේ ජෝතිෂාස්ත්‍රය පිළිබඳව මම කාලයක් ඇතුළත අත්වර්සන් තමයි ඉඳවල තව අපි අහලා තියෙන කතාව එක්ටම් ගේ යටින් ඒ කියන්නේ මේ එක්ටම් ගේ ඇතුළේ පොළොව යටින් රජ මාලිගාවට පාරක් තියෙනවා. ඒක තිබිලා තියෙන මෙතන පිළිගත් කියලා කියනවා එක්ටම් මාලිගාව විතර රජ මාලිගාව. ඒක ජනප්‍රවාද සඳහන් සඳහන්. නමුත් අදට වුණත් මේකට දවස් 7ක් ගැස්සත් මේක වතුර එකතු වෙන්නේ නැහැ. මේ දවස් 7ක් එකම දිගට වැස්ස මේක වතුර එකතු වෙන්නේ නැහැ. කියන්නේ අපි දැන් නොදැනෙන මොකක් හරි දෙයක් මේක මේක බිඳියක් හරි මොකක් හරි දෙයක් You are වන්දනාමානිනස්
සියලු දෙනාට ගොඩාක් අඩුපාඩු මේ තියෙනවා. නිසා ඒ පිළිබඳව අපි ඉදිරියට කතා කරමු. මොකද මේ අනිවාර්යෙන්ම මොකද ඒ ගැන කතා කරන්න මොකද රාජධානිය කියන රජව කෙලිම ගියොත් අපි සාමාන්‍ය ජීවත් වෙන රජ වාසල මේ රජ කෙනෙක් හිටපු තන ස්ථාන. එතකොට ඒක මේ කාලේදී ඒක පිළිවෙලකට ලස්සනකට හැම දේම අංග සම්පූර්ණව තියෙනවනේ. එන කාලේ හරි පිට පිට දිනා ගන්න ඒ විදිහට ඒ හැම දෙයක්ම ඒ විදිහට ලස්සන තියෙනවනේ. අපි ඒ ගැන ඉදිරියේදී කතා කරමු සවිනාංශ. එහෙනම් අදට අපි මේ අවසරය දෙනවා.